YouTube channel එකට ඔයාලා සතුටින් පිළිගන්නවා. ජයලන අදරගෙනාල හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුප්‍රීම වෙබ්සයිට් එකක්. ජයලන වල දැම්ම ඉමනි විත් ක්‍රිප්ටෝ අපේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට හැපැතින් මත notification bell එකත් මත දොලකලා තියාගන්න. එතකොට ඉමනි විත් ක්‍රිප්ටෝ අපේ YouTube channel එකේ තාක්ෂණික ඉමනි videos වල notification මාර ගෙන්න ගන්න පුළුවන්. මතක් කරලා මේ බලන වීඩියෝ like එකක් දාන්න. එහෙනම් යමුද වීඩියෝ එකට. ජයලන අදගෙන වෙබ්සයිට් එකේ link එක මේ description එකේ හොක message දාලා තියෙනවානේ link එක හරහා දැන් ඔයාලා වෙබ්සයිට් එකට එන්න. යාළුවෝ වෙබ්සයිට් එකට ආවම වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා cloud mining company කියලා. එයාලා ගන්න ලොකු විස්තරයක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. right. ඉතින් මෙතන start mining කියලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් ඔයාලා registration bonus එක ඔයාලට 5 USD ඩොලර් 5ක් ඔයාලට claim කරගන්න පුළුවන් මේ විදිහට. claim bonus හරහා. right. ඉතින් මේ විදිහට ඔයාලගේ about එක බලා ගන්න පුළුවන් මේ විදිහට විස්තරාත්මකව. right. ඉතින් අපිට බලන්න පුළුවන් මෙයාලගේ invest එක, payout එක, usersලා day in work එක බලා ගන්න පුළුවන් මේ විදිහට. right. ඉතින් මෙතන යාළුවගේ මෙතන තව currency වගේක් මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. තව පාලට අවශ්‍ය වෙයි මෙතනත් අපිට currency වගේක් මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවගේ market එක, ඉතින් market එක අපිට බලා ගන්න පුළුවන්. GHS අපිට මේ විදිහට purchase කරන්න පුළුවන්. මේ විදිහට විස්තරාත්මකව බලා ගන්න පුළුවන්. right. ඉතින් තව පාලට අවශ්‍ය වෙයි තවත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. GHS මේ විදිහට අපිට buy කරන්න. right. ඉතින් මෙතන purchase කරන්න. right. ඉතින් මෙතනත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් GHS purchase කරන්න තියෙනවා. right. ඉතින් අපි මේ විදිහට නැවත උඩට යමු. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා start mining කියලා. මේ start mining කියන බටන් එක ටච් කරන්න. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා user name කියලා. මෙතනට ඔයාලගේ නම දෙන්න. email කියලා තියෙනවා. මෙතන ඔයාලගේ gmail address එක දෙන්න. password කියලා තියෙනවා. මෙතන ඔයාලට කැමති password එකක් දෙන්න. gmail එකේ password වෙන්න ඕනේ නැහැ. confirm ගේ password කියන තැන ඔයාලා මෙතන දෙන password නැවත මෙතන දීලා confirm කරන්න. මෙතන I am not a robot තෝරන්න මේ right tick එක දීලා. ඊට පස්සේ ඔයාලා මෙතන register කියන බටන් එක ටච් කරන්න. යාළුවෝ account එක හදලා ඉවර නා ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි මේ විදිහට type කරන්න. ඊට පස්සේ I am not a robot තෝරලා මේ login කියන බටන් එක touch කරන්න. යාළුවෝ website එකට ආවම website එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. right මේ විදිහට බලන්න පුළුවන් ඔයාලා balance එක GHS ප්‍රමාණය ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. right මේ විදිහට අපි පහළට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට currency ගොඩාක් තියෙනවා අපිට mine කරන්න. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් විස්තරාත්මකව. right ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි example එකට drone අපි මේ විදිහට mine කරමු. ඉතින් ඔයාලා දැන් මෙතනින් මේ විදිහට touch කරලා මේක මේ විදිහට slip කරන්න තියෙන මෙහෙට ඇදගෙන එන තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට TRS mine වෙනවට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉක්මනින් mine වෙනවට බලා ගන්න පුළුවන්. right. ඉතින් අපි මේ විදිහට තව කතා කරමු website එකේ මොනවද තියෙන්නේ කියලා. ඔයාලට බලන්න පුළුවන් මෙතන ඉරිකැල තුනක් තියෙන එක touch කරන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් mining falls, deposit, withdrawal, purchase GGS, GHS, referral මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඉතින් අපි මේ විදිහට deposit කියන එක touch කරමු. right. ඉතින් මේ විදිහට අපිට බලන්න පුළුවන් coin වර්ග කිහිපයක් අපිට deposit කරන්න මේ විදිහට මෙතන තියෙන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් right අපි example එකකට tron touch කරමු. දැන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට tron wallet address එක copy කරලා ඔයාලට deposit එක දාන්න පුළුවන් මේ website එකට. right. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන නැවත අපි ඉරිකැල තුන touch කරමු. ඔයාලට බලා ගන්න පුළුවන් purchase GGS කියලා GHS කියලා තියෙනවා. right. ඉතින් අපිට මෙතනින් අපිට purchase කරන්න පුළුවන් අපිට කැමති නම්. ඉතින් deposit එකත් ඔයාලට කැමති නම් deposit කරන්න පුළුවන්. මම deposit කරන්නම කියලා කියන්නේ නැහැ. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති නම් ඔයාලා කැමැත්ත මත තමයි ඒක තියෙන්නේ. මේ GHS ඔයාලට bind කරලා ඒකට buy කරලා ගෙන ඔයාලට purchase කරලා ඔයාලට මේ හරහා ඔය mining speed එක වැඩි කරගන්න පුළුවන්. right. අපි මේ විදිහට නැවත ඉරිකැල තුන touch කරමු. දැන් ඔයාලට බලන්න පුළුවන් දිනන referral කියලා මේ referral කියන එක අපිට touch කරමු. ඊළඟ referral touch කරලා පස්සේ අපිට බලන්න පුළුවන් referral system එක මේ විදිහට. right. ඉතින් first level ඊට පස්සේ second level අපිට බලන්න පුළුවන් මේ පළවෙනි level එකේ 10%ක් දෙවෙනි level එකේ 5%ක් මේ විදිහට බලා ගන්න පුළුවන්. right. your invite link එක කියන ආගේ invite link එක මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලා තියෙන්නේ මෙන්න මේ invite link එක මෙන්න මේ copy link කියන එක touch කරන්න. touch කරාම ඔයාලට මේ link එක copy වෙනවා. ඉතින් ඒ හරහා ඔයාගේ යාළුවන්ගේ මේ website එකට ඔයාලට තියෙන හඳුන්වලා දෙන්න. යාළුවෝ හඳුන්වලා දීලා යාළුවෝ වැඩ කරන එකෙන් ඔයාලට යම් කිසි commission එකක් කරා මුදල් උපයන්න පුළුවන්. ඇත්තටම සුපිරි. ඉතින් ඔයාලට පුළුවන් නම් ඔයාගේ යාළුවන්ගේ මේ website එකට මේ referral link එක හරහා සම්බන්ධ කරන්න. ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෝ හරහා මුදල් උපයන්න. right. ඉතින් මම නැවත මේ ඉරිකැල තුන touch කරලා මම මේ විදිහට ඉතින් withdraw කියන එක touch කරනවා. right. withdraw වලට පස්සේ අපිට බලන්න පුළුවන් අපිට withdraw කරන්න amount කිහිපයක් ඉන්නේ. අපිට withdraw කරන්න currency කිහිපයක් තියෙනවා. මෙතන බලන්න පුළුවන් withdraw funds එක මේක බලා ගන්න පුළුවන්. right. example එකට මම මේ විදිහට tron TRS touch කරනවා. අපිට පුළුවන් wallet address එක amount එක wallet address එක paste කරලා withdraw දෙන්න. අපි withdraw කරන amount එකයි wallet address එකයි paste කරලා මෙතන withdraw touch කරලා අපිට පුළුවන් මේ website එක හරහා යම්කිසි මුදලක් අපේ wallet එකට withdraw කරගන්න. right. ඉතින් අපිට මේ විදිහට මේ website එක බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් ඔයාලට බලාගන්න මේ තුනන මයින් ස්පීඩ් එකෙන් ගොඩක් මයින් ලා දෙනකොට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් GHS වැඩි කරගන්න ඉක්මනට මයින් ස්පීඩ් වැඩි කරගන්න යම් කිසි ප්‍රමාණයක් ඔයාලා මයින් කරලා මුදල ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඇත්තටම සුපිරි වෙබ්සයිට් එකක්. දැම්ම මේ වෙබ්සයිට් එක ඔයාලට මුදල් උපයන්න පටන් ගන්න පුළුවන්.